බලමු කොහොමද අපි හදාගත්ත VPS එකට ghost installation එක කරගන්න කියලා. ඉතින් මේකේ මේ වෙනකොට WordPress website දෙකක් තියෙනවා. දැන් ghost එකත් install කරන්න යන්නේ. ඔයාලට පේනවා ඉතින් මේකේ RAM එක චුට්ටක් වෙනස් වෙලා තියෙනවා. ඒකට හේතුව ghost CMS එක run කරන අඩුම තරමේ මෙගාබයිට් 150කවත් free space එකක් තියෙන්න ඕන කියලා එකක් එනවා. 1GB RAM එක install කරන්න යනකොට අනිත් sites දෙක දාලා. ඒක නිසා මම digital version වලදී මෙතෙන්දී droplet එක power off කරලා resize කළා මේක 2GB memory එකක් තියෙන විදිහට. මෙතෙන් වෙලා අපිට ඊට පස්සේ droplet එක turn off නම් resize කරන්න පුළුවන්. ඊට පස්සේ අපව මෙතන power කියන එකට ඇවිල්ලා droplet එක turn on කරන්න පුළුවන්. අන්න ඒ විදිහට turn on කළාට පස්සේ මේ විදිහට memory එකෙන් 30යි use වෙන්නේ 70%ක්ම ඉතුරුයි. දැන් අපිට පුළුවන් මේකෙදි ghost installation එක කරගන්න. ඊට කලින් මම පොඩ්ඩක් ඔයාලට පෙන්නන්නම් මේකේ දැනට තියෙන WordPress website එක තියෙන්නේ කොහොමද කියලා. මම මෙතන cd කියලා දාලා www කියන එකට එනවා. ඉතින් මෙතෙන්දී WordPress කියලා directory එකක් තියෙනවා. මේක ඇතුලේ තමයි අපේ WordPress installation දෙකම තියෙන්නේ. මෙතෙන් මෙන්න මේ ටික තියෙනවා. දැන් මම මේකෙදී මේ domain එකට Chandima කියන එකට blog එකක් විදිහට තමයි හදන්න යන්නේ ghost එක. මම මෙන්න මේ විදිහට ghost installation එකට දාලා කරන document එක හදාගෙන ඉන්නවා. මම මුලින්ම කරන්නේ අපි server එක config කරද්දී දීපු username එකට log වෙන එක මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට අලුතෙන් directory එකක් create කරනවා. ඒකදී ඔයාලට පේනවා ඇති අපි ghost කියලා තමයි directory එක පටන් ගන්න. මෙතනදී password එක ඉල්ලනවා අපි create කරපු user ගේ. ඉතින් මම පළවෙනි වීඩියෝ එකේදී server configuration එකේදී පෙන්නුවා මෙතන password එකක් දාන්න ඕනි කියලා. ඒ password එක තමයි දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනදී මට පුළුවන් අපි create කරපු directory එකට ඕන කෙනෙක් set කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි ඒකට permission set කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි අදාළ directory එකට මෙන්න මේ විදිහට navigate කරනවා. හරි. දැන් අපිට තියෙන්නේ මේකෙදි ghost installation එක මෙන්න මේ විදිහට කරන්න. අපිට ghost installation එකේදී නම් nginx.service configuration file virtually වෙනම create කරන්න මොකුත් නැහැ. ඒ ඔක්කොම automatically create කරගන්නවා. මෙන්න මේ විදිහට ghost install කියලා දුන්නාම installation process එක පටන් ගන්නවා. issues මොනවා හරි මෙතන තිබ්බොත් පෙන්නනවා red color එකේ cross එකක් එක්ක. ඉතින් මේ process එකට ටිකක් වෙලා යනවා. හරි. මෙන්න මේ විදිහට ghost installation එක සිද්ධ වුණාට පස්සේ මෙතනදී අපි provide කරන්න ඕනේ අපිට දෙන්න ඕනේ කියන URL එක. මම මෙන්න මේ URL එක තමයි දෙන්න යන්නේ මේකට. my URL එක මෙන්න මේ විදිහට දෙනවා. ඊට පස්සේ මෙතෙන්දී මම int එක press කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන SQL username එක අහනවා මේකට දෙන්න ROOT කියලා root කියලා. ඊට පස්සේ මෙතෙන්දී password එක අහනවා. මේ password එකට අපි අර MySQL වල දුන්න root password එක මේ විදිහට අරගෙන දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන්දී ghost database name එක මොකක්ද කියලා අහනවා. මම තියෙන එකව provide කරනවා මේ විදිහට. issues මොනවා හරි තිබ්බොත් මෙන්න මෙතෙන්දී y එක දුන්නාට පස්සේ පෙන්නනවා. issues මොකුත් නැහැ. ඔන්න ඔක්කොම හරි. දැන් y එක දීපු ගමන් මෙතන nginx setup වෙනවා. ඊට පස්සේ මෙතෙන්දී SSL certificate එක no කියලා දෙන්න. ඊට පස්සේ මෙතෙන්දී ආපහු සැරයක් y කියලා දෙන්න system කියන එක. ඊට පස්සේ ghost start කරන්න කියන එක y දීලා start කරන්න. අපි SSL certificate එක install කරලා නැහැ. ඒකට reason එකක් තියෙනවා. හරි. ඔන්න issue එකකින් තොරව ghost installation එක වුණා. දැන් අපි මේකට set කරන්න ඕනේ SSL certificate එක. මේ තියෙන්නේ. අපි ඒකට මුලින්ම යන්න ඕනේ. මෙන්න මෙතෙන්න navigate කරන්න ඕනේ. nginx වල තියෙන configuration file තියෙන location එකට. ගිහිල්ලා ls කියන ටික type කරපුවම අපිට තියෙන configuration file ටික බලා ගන්න පුළුවන්. මෙතන configuration files හතරක් තියෙනවා. එකක් default කියලා තියෙනවා. එකක් හොඳම tech කියලා අපි හදපු එක තියෙනවා. Chandima Galahitiyawa කියලා WordPress දෙකක් තියෙනවා. ඒතර මෙන්න මේ file එක තමයි මෙන්න මේ configuration file එක තමයි ghost වලට අදාළ configuration file එක. sudo nano කියලා දීලා අර file name එක දීලා enter කරනවා මෙහෙම. ඒතර මෙන්න මෙතන server name කියන තැන මට බලා ගන්න පුළුවන්. මේ server name කියන එකේ තියෙන මෙන්න විදිහට blog.chandimagalahitiyawa.com කියලා. මම මේක ඉස්සරහනොත් මෙතන blog. මේ විදිහට දීලා මේක
control O එකයි මේ විදිහට press කරලා ඊට පස්සේ යටින් සුදු පාට line එකක් ආවට පස්සේ keyboard එකේ return key එක press කරනවා නැත්නම් enter key එක ඊට පස්සේ control X එක කරවල ඒකෙන් අයින් වෙනවා හරි ඔන්න මේ දෙක හරි දැන් ඊට පස්සේ මට තියෙන්නේ මෙන්න මෙතනින් nginx එක restart කරන්න මම ඊට කලින් nginx t කියලා ගහලා බලනවා issues මොනවද තියෙනවද කියලා. එතකොට මෙන්න මෙතන issue එකක් තියෙනවා කියලා පේනවා. ඔයාලට පේනවා ඇති. නමුත් මේක ඇත්තටම එහෙමද කියලා බලන්න පුළුවන් sudo su කියන එක දාලා ඊට පස්සේ nginx t කියන එක ගහන්න පුළුවන් මෙහෙම. එතකොට issue එකක් නැහැ. අර චන්දිම කියන user තමයි error එකක් පේනවා තියෙන්නේ. හරි. දැන් මම මෙතෙන්දී මෙන්න මේ විදිහට nginx එක restart කරගන්නවා. සහ මම මෙන්න මේ විදිහට SSL එකකින් show කරන්න අවශ්‍ය විදිහට ගන්නවා. මෙතන ඉස්සෙල්ලාම IP address එක අරගෙන මේ පැත්තෙන් හදන්න ඕනේ ඒ record එක block කියලා. ඊට පස්සේ IP එක මේක point කරන්න ඕනේ. proxy status එක අයින් කරන්න ඕනේ මෙහෙම. ඊට පස්සේ තව record එකක් add කරන්න ඕනේ cname එක. ඒකේ දෙන්න ඕනේ w3ක්. ඊට පස්සේ block කියලා දීලා ඊට පස්සේ ඒකේ proxy status එක අයින් කරලා මේක target කරන්න ඕනේ blog.chandima.com කියන domain එකට. හරි ඊට පස්සේ මට පුළුවන් මෙන්න මෙතන තියෙන SSL certificate installation process එක කරගන්න මෙන්න මේ විදිහට. හරි ඔන්න එතකොට මේ විදිහට certificate එකක් issue වෙලා තියෙනවා. දැන් මට පුළුවන් මෙන්න මෙතනින් load කරලා බලන්න ghost එක installation එක වෙලා තියෙනවද කියලා බලන්න. ghost එක install වෙලා තියෙනවා SSL එකක් තියෙනවා මෙතන issue එකකින් තොරව. හරි. දැන් මට පුළුවන් මෙන්න මෙතනදී site name එක දෙන්න මම මෙතන චන්දිම ගලහිටියාව blog කියලා දෙන්නම්. ඊපස්සේ මේ detail ටික එහෙම auto ගන්න දෙන්න. password එක ටිකක් ලොකු strong password එක suggest කරන්න කියන්නම් මෙහෙම. ඊපස්සේ මම මෙතනදී create account and start publishing කියන එක දෙනවා. ඉතින් ghost මේ විදිහට subdomain එක කරන්න ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් main domain එක කරන්න ගන්නත් පුළුවන්. එකම දේ තමයි main domain එක කියනකොට අර මුලින් domain name එක කියලානකොට ඒකෙදි main domain එක දෙන්න. ඊට පස්සේ IP එක point කරන main domain එකට. එච්චර කියන දෙන්න වෙන කිසිම දෙයක් නැහැ. මෙන්න මෙතනදී ghost වල installation එකේදී පොඩි issue එකක් වෙන්න පුළුවන්. මෙතන උඩින් රතු පාටට පෙන්වන්න පුළුවන් error එකක් තියෙනවා කියලා. ඒතකොට එහෙම වුණාම මේ page එක refresh කරලා login වෙන්න මේ දීපු details වලින් log වෙන්න පුළුවන්. ඉතින් ඕක සාමාන්‍යයි. ඒතකොට මේ විදිහට ආපහු සැරයක් cost කියලා load කරන්න මෙතනින්. එතකොට already register වෙලා තියෙන්නේ. අපිට පුළුවන් මෙතන password එක දෙන්න. email address එක දෙන්න පුළුවන් මේ විදිහට. ඊපස්සේ sign in වෙන්න තියෙන්නේ. එතකොට issue එකකින් තොරව ghost වලට load කරන්න පුළුවන්. ඊට පස්සේ settings වලට එන්න. ආවට පස්සේ මෙතන about ghost කියන එකට ආපුවම මෙතන ඔක්කොම version එක production එක environment මේ දේවල් ටික පෙන්නනවා. දැන් ghost installation එක success වෙලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් මෙතෙන් ඇවිල්ලා එන්න මේකේ මේ IP record එක තියෙන එකේ විතර proxy status එක on කරන්න. එළ මෙතන Cloudflare වලදී මේ sub domain තියෙන මේ proxy status එක on කරන්න වෙයි. මෙතන www.blog. කියලා මේ විදිහට dot දෙකක් තියෙන නිසා දාන්න බෑ. ඒකේම තියන්න පුළුවන්. ඉතින් එකම server එක ඇතුළට උන්න ghost install කළා කිසිම issue එකකින් තොරව site එක ඔක්කොම වැඩ කරනවා.